Hello, so how are you? ඉතින් මම අද ඔයාලට උගන්වන්න යන්නේ මේ දවස්වල අපේ තාත්තලා අපේ ජීවත් කරන්න විදින දුක පිළිබඳව. එයාලා මහන්සි වෙන විදිහ පිළිබඳව යම් අදහස් කීපයක් අපි කොහොමද ප්‍රකාශ කරන්නේ? ඒ ප්‍රකාශ කරලා අපි කොහොමද ඒක ප්‍රායෝගිකව භාවිතා කරන්නේ? ඒ පිළිබඳව හොඳ අවබෝධයක් සහ පුහුණුවක් ඔයාලට ලබා දෙන්න තමයි මේ වීඩියෝ එකෙන් මම අද ලෑස්ති වෙන්නේ. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකට සම්බන්ධ වෙලා කොහොමද මේ දේවල් අපි කතා කරන්නේ කියලා. right මුලින්ම මම මේ අදහස් ටික සිංහලෙන් ඔයාලට පැහැදිලි කරලා ඉන්නම්. ඊට පස්සේ ඔයා බලන්න ඒක කොහොමද මම ඉංග්‍රීසියට පරිවර්තනය කරන්නේ සහ ඊට පස්සේ ඔයා ඒක හොඳට පුහුණු වෙලා ඔයාගේ ලයිෆ් එකට ප්‍රායෝගිකව භාවිතා කරන්න උත්සාහ කරන්න. right okay this is the story. අපේ තාත්තා කඩවීදියට යනවා හැමදාම. ඔහු මහන්සි වෙලා වැඩ කරනවා. ඔහු සල්ලි ටිකක් හොයා ගන්නවා. ඔහු කෑම ටිකක් මිලදී ගන්නවා. ඔහු ගෙදර එනවා. ඔහු සාලේ වාඩි වෙනවා. ඔහු අපි ගැන හිතනවා. ඔහු සුසුම් හෙලනවා. පැහැදිලිද ස්ටෝරි එක? right. එහෙනම් මේ ස්ටෝරි එක අපි බලමු ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා. හරි සංවේදී විදිහට අපි මේ දවස්වල අපේ තාත්තලා කොහොමද දවස ගෙවන්නේ, යාලා කොහොමද මේ කඩපිලට ගිහිල්ලා කඩමණ්ඩියට ගිහිල්ලා තියෙන වැඩක් පළක් හොයාගෙන ඒක කරලා කීයක් හරි හොයාගෙන ආහාර ටිකක් අරගෙන ගෙදර ඇවිල්ලා එයාලා කල්පනා කර කර ඉන්නවා, සුසුම් හෙල හෙල ඉන්නවා. එහෙනම් අපි බලමු ස්ටෝරි එකට ගිහිල්ලා. අපේ තාත්තා හැමදාම කඩ වීදියට යනවා. Our father goes to the bazaar every day. bazaar කියන්නේ කඩ වීදිය. නැත්නම් කඩ මණ්ඩිය. නැත්නම් අපි කියනවා වෙළඳ සැල් කීපයක් තියෙන ස්ථානය. Okay, then our father goes to the bazaar every day. Our father goes to the bazaar every day. අපේ තාත්තා හැමදාම කඩ මණ්ඩියට නැත්නම් කඩ වීදියට යනවා. He works hard. He works hard. ඔහු මහන්සි වී වැඩ කරනවා. He works hard. ඔහු මහන්සි වී වැඩ කරනවා. He earns some money. He earns කියන්නේ උපයනවා, හම්බ කරනවා. Earns some money. ඔහු සල්ලි ටිකක් හම්බ කරනවා, සල්ලි ටිකක් උපයනවා. He buys some food. He buys some food. ඔහු ආහාර ටිකක් මිලදී ගන්නවා. He comes home. He comes home. ඔහු ගෙදර එනවා. He sits in the living room. He sits in the living room. ඔහු සාලේ වාඩි වෙනවා. He thinks about us. He thinks about us. ඔහු අපි ගැන හිතනවා. He sighs. He sighs. S-I-G-H sigh කියන්නේ සුසුම් හෙලනවාට. He sighs. ඔහු සුසුම් හෙලනවා. මෙතනදී මම ඔයාලට කියලා දීපු මේ හැම ක්‍රියාපදයකම අවසානයේ S අහුර දාලා තියෙනවා. S අහුර එකතු කරලා තියෙනවා. ඒ කියන්නේ තාත්තා කියන්නේ තනි පුද්ගලයෙක්. ඒක වචනයක්. අන්න ඒ නිසා තාත්තා මේ හැමදාම කරන දේවල් පිළිබඳව කතා කරද්දී, එදිනෙදා ජීවිතයේ ඔහුගේ කරන දේවල් පිළිබඳව කතා කරද්දී, අපිට විශේෂයෙන් highlight වෙන දේවල් පිළිබඳව කතා කරද්දී අපි ඒ ක්‍රියාපදයේ අවසානයේ S දානවා. එහෙනම් දැන් මේ කොටස මම ඉංග්‍රීසි වලින් පැහැදිලි කරලා දෙන්නම්. ඉංග්‍රීසි වලින් විතරක් කියන්නම්. ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන එක ඔයාට ගැටලුවක් වෙලාද තියෙන්නේ. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඔයාගේ අනාගත අරමුණු වලට, ඉලක්ක වලට යන්න ගොඩක් අමාරුද? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට වචන පැටලෙනවද? දාඩිය දානවද? බය වෙනවද? ඒත් එකම ඔයාට යම්කිසි අදහසක් නිවැරදිව කරුණු ගොනු කරලා කියන්න අමාරුද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට නිවැරදි විසඳුමක් ලබා ගන්න පුළුවන් පෙබරවාරි මාසේ 14 වෙනිදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වීම තුලින්. මේ පාඨමාලාව මාස 2ක් පැවැත්වෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. ඉතින් මේ සඳහා කිසිදු වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඒත් එකම ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට මේ සඳහා සහභාගී වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී ඔයාලට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් ඒ තියෙන ක්‍රියාකාරකම් පුහුණු වෙලා
කිසිම බයක් නැතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් යම්කිසි දවසක ඔයාට ක්ලාස් එකට සහභාගී වෙන්න බැරි වුණොත් ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාට අනිවාර්යයෙන්ම හැම දවසකම ක්ලාස් එකේ පුහුණු වීම කරන සහ ඉගෙනවීම කරන වීඩියෝ රෙකෝඩින් එක ලබා දෙනවා. ඉතින් එතකොට ඔයාට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඒ දවසේ දේවල් ගැන ඔයාට යම් අවබෝධයක් ගන්න පුළුවන්. මේ සඳහා ඔයා උනන්දුවක් තියෙනවා නම් ඔයාගේ නම සඳහන් කරලා පෙබරවාරි මාසේ 14 වෙනිදා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට මේ පිළිබඳව සියලුම විස්තර ඔයාලට මම ලබා දෙනවා. ඒත් එක්කම 14 වෙනිදා ඉඳලා පෙබරවාරි මාසේ 14 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හීනය වෙනුවෙන් ඔයාට ලස්සනට වැඩ කරන්න පුළුවන්. Okay? Our father goes to the bazaar every day. Our father goes to the bazaar every day. Our father goes to the bazaar every day. He works hard. He works hard. He works hard. He earns some money. He earns some money. He buys some food. He buys some food. He comes home. He comes home. He sits in the living room. He sits in the living room. He thinks about us. He thinks about us. He thinks about us. He sighs. He sighs. He sighs. S-I-G-H sigh. එකට S දාපුවම sighs. ඔහු සුසුම් හෙලනවා. right. අපි තව පාරක් ඉංග්‍රීසි සෙන්ටෙන්ස් එකයි ඒකේ තේරුමයි එක්ක යමු. මාත් එක්ක මේ වැඩේ මෙහෙමම ගොඩ දාගන්න. හොඳටම වැඩ කරන්න, හොඳටම මහන්සි වෙන්න, හොඳ අවබෝධයක් එක්ක පුහුණුවක් ගන්න. ඔයාට මේ දේවල් කතා කරන්න බැරි වෙන්නේ නැහැ. අනිවාර්යෙන් පුළුවන්. Okay? Our father goes to the bazaar every day. අපේ තාත්තා හැමදාම කඩ වීදියට යනවා. He works hard. ඔහු මහන්සි වී වැඩ කරනවා. He earns some money. ඔහු සල්ලි ටිකක් උපයනවා, මුදල් ටිකක් හොයනවා. He buys some food. He comes home. He sits. He sits in the living room. ඔහු සාලේ වාඩි වෙනවා. He sits in the living room. ඔහු සාලේ වාඩි වෙනවා. He thinks about us. ඔහු අපි ගැන හිතනවා. එහෙමනේ තාත්තලා මහන්සි වෙලා වැඩ කරලා කීයක් හරි හම්බ කරලා ඉවිල්ලා හෙට දවසෙත් වැඩක් ලැබෙයිද? ඒ වගේ දේවල් හිතනවා මේ දවස්වල දෙමෝපියෝ. He thinks about us. ඔහු අපි ගැන හිතනවා. He sighs. He sighs. ඔහු සුසුම් හෙලනවා. ඉතින් මෙතන මේ ස්ක්‍රීන් එකේ මේ හැම සෙන්ටෙන්ස් එකක්ම ඉංග්‍රීසි වලින් මම දාලා තියෙනවා. ඒ දේවලුත් බලන ගමන් මම මේ කියන අදහසුත් ඔයාගේ ඔළුවට අරගෙන ප්‍රායෝගිකව ගන්න උත්සාහ කරන්න. right. මේ කතාව මම තව කොටස් දෙකකට අරන් යනවා. ඒ කියන්නේ මේ කතාව මම අතීතයෙන් කියන හැටි උගන්වනවා. ඒත් එක්කම මේ කතාව අනාගතයෙන් කියන හැටිත් මම උගන්වනවා. දැන් අපි බලමු මේ ස්ටෝරිය කොහොමද අතීතයෙන් කියන්නේ කියලා. ඉස්සරලම අපි බලමු සිංහලෙන් කොහොමද මේක අතීතයට අරන් යන්නේ කියලා. okay? Are you ready? Are you ready to go with me? Are you ready to talk with me? Right. Then let's go. අපේ තාත්තා හැමදාම කඩ වීදියට ගියා. දැන් කියන්නේ යනවා කියලා නෙමෙයි ගියා කියලා. එතකොට ඕන සිංහල වචනේ යනවා කියන එක ගියා බවට වෙනස් වුණා. එහෙනම් ඉංග්‍රීසි එක වෙනස් වෙන්න ඕනේ නැද්ද? ඒ ගැන අපි ඉගෙන ගන්න ඕනේ නැද්ද? right. අපේ තාත්තා හැමදාම කඩ වීදියට ගියා. ඔහු මහන්සි වී වැඩ කරා. ඔහු සල්ලි ටිකක් හම්බ කරා. ඔහු කෑම ටිකක් මිලදී ගත්තා. ඔහු ගෙදර ආවා. ඔහු සාලේ වාඩි වුණා.
ඔහු අපි ගැන හිතුවා. ඔහු සුසුම් හෙළුවා. එහෙනම් මේ දේවල් තාත්තා අතීත කාලයේ කරපු බවක් තමයි මේකෙන් කියන්නේ. රයිට්, මුලින් මං කිව්වා තාත්තා එදිනෙදා ජීවිතයේ මේ කරන දේවල් පිළිබඳව, එයා වෙන මහන්සිය පිළිබඳව, එයා අපි ගැන හිතන විදිහ පිළිබඳව. දැන් මං කියනවා තාත්තා අතීතයේ අපි ගැන හිතපු විදිහ, එයා මහන්සි වෙලා වැඩ කරපු විදිහ, මේ දේවල් මම ඔයාට එකින් එක පැහැදිලිව අරගෙන සරලව කියලා දෙනවා. එහෙනම් මම මුලින් කිව්වේ තාත්තා හැමදාම අපේ තාත්තා හැමදාම කඩවීදියට ගියා. එතකොට our father goes ගන්න බෑ. ඒක went වෙන්න ඕනේ. මොකද goes කියන්නේ යනවා. ගියා අදහසෙන්න නම් එය went බවට පත් වෙන්න ඕනේ. ස්ක්‍රීන් එකේ තියෙනවා වචන හොඳට බලන්න. ඒකත් එක්කම මම කියන දේත් ඔලුවට ගන්න. ප්‍රායෝගිකව මේක භාවිතා කරන්න හුරු වෙන්න. Our father went to the bazaar every day. අපේ තාත්තා හැමදාම කඩවීදියට ගියා. He worked hard. ඔහු මහන්සි වී වැඩ කරා. He earned some money. මෙතන earns කියන ක්‍රියාපදේ earned බවට පත් වෙනවා. EARNS කියන එක EARNT බවට පත් වෙනවා. එහෙම නැත්නම් EARNED බවට පත් වෙනවා. ඔතන earn එක earn කියන නැත්නම් earns කියන ක්‍රියාපදයට t දාලා අවසානයේ t දාලා earned කරපුවාම ඒක British English වචනයක්. බ්‍රිතාන්‍ය ඉංග්‍රීසි වචනයක්. ඒකට ed දාලා EARN වලට ed දාලා කතා කරපුවාම ඒක American English වචනයක්. ඉතින් අපි ලංකාවේ අය ওই දෙකම පාවිච්චි කරනවා. මොකද අපි ඉන්දියාවෙනුත් ණය ගන්නවා, එංගලන්තෙනුත් ණය ගන්නවා. Don't think about that. ඒක නේ හිතන්න එපා. ඒ හින්දා නෙමෙයි ඇමරිකාවේ කට්ටිය භාවිතා කරන්නේ ඔකට අවසානට ed දාලා, එංගලන්තේ කට්ටිය පාවිච්චි කරන්නේ අවසානට t දාලා. අපි දැනට t දාලා ඉගෙන ගමු. ඔහු සල්ලි ටිකක් ඉපැයුවා, හම්බ කරා. He earned some money. He bought some food. ඔහු ආහාර ටිකක් මිලදී ගත්තා. He bought some food. He bought some food. ඔහු ආහාර ටිකක් මිලදී ගත්තා. He came home. අන comes එක came වෙලා. He came home. ඔහු ගෙදර ආවා. He sat in the living room. He sat in the living room. ඔහු සාලේ වාඩි වුණා. He thought about us. He thought, think එක thought වෙලා. එහෙම නැත්නම් thinks එක thought වෙලා. He thought about us. ඔහු අපි ගැන හිතුවා. He sighed. SIGH වලට ED එකතු වෙලා sight වෙනවා. ඔහු සුසුම් හෙළුවා. right? අපි එහෙනම් අයිත් මේ අතීත කාලයෙන් කතා කරපු දේවල් පිළිබඳව තව ටිකක් අවබෝධයෙන් ප්‍රැක්ටිස් කරමු. right? okay. Our father went to the bazaar every day. Our father went to the bazaar every day. Our father went to the bazaar every day. අපේ තාත්තා හැමදාම කඩ වීදියට ගියා. He worked hard. ඔහු මහන්සි වී වැඩ කළා. He worked hard. He worked hard. ඔහු මහන්සි වී වැඩ කරා. He earned some money. He earned some money. He earned some money. ඔහු සල්ලි ටිකක් හම්බ කරා. නැත්නම් ඉපැයුවා. He bought some food. He bought some food. He bought some food. ඔහු ආහාර ටිකක් මිලදී ගත්තා. He came home. He came home. He came home. ඔහු ගෙදර ආවා. He sat in the living room. He sat in the living room. He sat in the living room. ඔහු සාලේ වාඩි වුණා. He thought about us. He thought about us. He thought about us. ඔහු අපි ගැන හිතුවා. He sighed. He sighed. He sighed. ඔහු සුසුම් හෙළුවා.
එහෙනම් ඔයාලට පැහැදිලි ඇති මේ වර්තමාන කාලයේ එදිනදා ජීවිතේ තාත්තා කරන දේවල් සහ එදිනදා ජීවිතේ තාත්තා කරපු දේවල් පිළිබඳව මම මේ උදාහරණ කීපයක් අරගෙන ඔයාට පොඩි ස්ටෝරි එකක් පොඩි කතාවක් එක්ක මේ දේවල් කියලා දුන්නේ. රයිට්. එහෙනම් අපි බලමු මේක කොහොමද අනාගත කාලෙන් කියන්නේ. අනාගත කාලෙන් මේ දේවල් අපි කොහොමද අපේ තාත්තා ගැන කතා කරන්නේ කියලා. රයිට්. එතකොට මේක අපි අනාගත කාලයට අරන් ගියපුවාම ඒ කියන්නේ හෙට අනිද්දා ඉන් අනිද්දා ලබන මාසේ ඔය වගේ අනාගත කාලේ මේවා සිදු වෙයි. තාත්තා අනාගත කාලෙත් මේ දේවල් කරයි කියන අදහස ගද්දී අපිට කියන්න පුළුවන් අපේ අදහස් ටික සිංහලෙන් මේ විදිහට. ඊට පස්සේ අපි ඉංග්‍රීසි වලින් කියන හැටි ගමු. අපේ තාත්තා හැමදාම කඩවීදියට යයි. එතකොට යනවත් නෙමෙයි කියන්නේ ගියත් නෙමෙයි කියන්නේ යයි කියලායි කියන්නේ. අනාගතේ යයි. හැමදාම කඩවීදියට යයි. ඔහු මහන්සි වී වැඩ කරයි. ඔහු සල්ලි ටිකක් උපයයි. ඔහු ආහාර ටිකක් මිලදී ගනී. ඔහු ගෙදර එයි. ඔහු සාලේ වාඩි වෙයි. ඔහු අපි ගැන හිතයි. ඔහු සුසුම් හෙලයි. එහෙනම් දැන් ඔයාලට පොඩි අවබෝධයක් එන ඇති කොහොමද මේ වර්තමානය අතීතය අනාගතය ගලපලා අපේ අදහස් කියන්නේ ඒ සිංහලෙන් වෙනස් වෙන අදහස් ටික ඉංග්‍රීසි වලිනුත් ඒ විදිහටම වෙනස් කරන්න ඕනේ. රයිට්. අපි බලමු එහෙනම් අනාගත කාලයට ගිහිල්ලා. රයිට් කොහොමද තාත්තා මේ දේවල් අනාගත කාලේ කරයි කියලා අපි අපේ අදහස් ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. Our father will go to the bazaar every day. Our father will go to the bazaar every day. Our father will go to the bazaar every day. අපේ තාත්තා හැමදාම කඩවීදියට යයි. He will work hard. He will work hard. ඔහු මහන්සි වෙලා වැඩ කරයි. He will earn some money. ඔහු සල්ලි ටිකක් උපයයි. He will earn some money. He will earn some money. ඔහු සල්ලි ටිකක් උපයයි. He will buy some food. He will buy some food. He will buy some food. ඔහු ආහාර ටිකක් මිලදී ගනී. He will come home. He will come home. ඔහු ගෙදර එයි. He will come home. ඔහු ගෙදර එයි. He will sit in the living room. He will sit in the living room. ඔහු සාලේ වාඩි වෙයි. He will think about us. He will think about us. ඔහු අපි ගැන හිතයි. He will sigh. He will sigh. Shy නෙමේ sigh. He will sigh. ඔහු සුසුම් හෙලයි. right. එහෙනම් පැහැදිලි ඇති කොහොමද මේ අපේ තාත්තා හැමදාම අපි ගැන හිත වැඩ කරන්නේ සහ හැමදාම අපි ගැන හිත වැඩ කෙරුවේ සහ හැමදාම අපි ගැන හිත වැඩ කරයි කියලා අපි හිතන්නේ. එහෙනම් මේ මම පැහැදිලි කරපු වර්තමානය, අතීතය, අනාගතය කියන කොටස් තුන අපි ඉංග්‍රීසි කතා කරද්දී ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් මේ වගේ කොටස් මතක තියාගන්න උත්සාහ කරන්න මේ වගේ සරල පොඩි ස්ටෝරි එකක් අරගෙන. එතකොට ඔයාට කවදාවත් මේවා අමතක වෙන්නේ නැති වෙයි. රොෂාන් න්‍යාප අමතක වුණත් මේ ඉංග්‍රීසි අමතක වෙන්නේ නැති වෙයි. right? ඉතින් මම හිතනවා ඔයාට මේ දේවල් සුපිරියට පැහැදිලි කියලා මේ දේවල් නැවත පුහුණු වීම කරන්න. ඔයාට අනිවාර්යෙන් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. sure, definitely. right? ඉතින් අපි තවත් මේ වගේම ඉතාමත් ප්‍රයෝජනවත් වීඩියෝ එකක් එක්ක ආයෙත් හම්බෙමු. so goodbye.